අනිත් පොයින්ට් එක තමයි මෙන්න මේ ඩිවයිස් එකට ඇවිල්ලා තියෙන ඩිස්ප්ලේ එක. හේතුව මේකේ 120 Hz refresh rate එකක් එක්ක 240 Hz touch sampling rate එකක් තියෙනවා. ඒක හින්දා ඔයාට සෑහෙන smooth සහ high quality display experience එකක් මෙන්න මේ Moto G45 5G device එකෙන් experience කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ අපිට බලා ගන්න හම්බෙනවා punch hole cutout එකක් එක්ක ආපු අඟල් 6.5ක IPS LCD panel එකක් කලින් කිව්වා වගේම 120 Hz refresh rate එකක් එක්ක සහ ස්ක්‍රීන් එක ප්‍රොටෙක්ට් කරන්න මෙයාලා Corning Gorilla Glass 3 කියන මැටීරියල් එකත් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම බලා ගන්න හම්බෙන්නේ HD plus resolution එකක් නේ. ඒක හින්දා ඔයාලට සෑහෙන හොඳ බැටරි එකක් ඉතුරු කරගන්න පුළුවන් සහ සමහර බ්‍රෑන්ඩ්ස් වල තියෙන HD plus කියන රෙසොලූෂන් එකත් එක්ක මේක සංසන්දනය කරාම මේකේ හරියට ඒවත් එක්ක එනකොට full HD plus resolution එකක් වගේ. මොකද සෑහෙන quality panel එකක් වගේම මේකේ 500 nits වගේ brightness එකක් තියෙන හින්දා ඔයාට අවුට්ඩෝර් වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. කාට හරි හිතෙනවා නම් 500 nits කියන්නේ සෑහෙන අඩු brightness level එකක් කියලා ඔයාට මේ සාම්පල් එකෙන් බලා ගන්න හම්බෙන්නේ හරියටම දවල් 12ට විතර මේ ඩිවයිස් එක පාවිච්චි කරන අවස්ථාවක්. ඒ අවස්ථාවේදී වුණත් ඔයාට සෑහෙන හොඳට ඩිස්ප්ලේ එක ඇක්සස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම බලනකොට මේක 5G device එකක්, සෑහෙන හොඳ ප්‍රීමියම් ලුක් එකක් සහ ඔයාට හයි ක්වොලිටි ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මෙන්න මේ Moto G45 5G කියන ඩිවයිස් එකෙන්.